අවුරුද්දක් කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ගොඩක් දවස් ඉතින් මම වීඩියෝ එකක් ගන්න අපහසු වෙලා තිබුණා මගේ කාර්යවල ඒ නිසා ඉතින් මම අද ඔයාලට අලුත් පාඩමක් කියලා දෙන්න කියලා හිතුවා. මේක සාමාන්‍යයෙන් ඕනම කෙනෙකුට මහගන්න පුළුවන් සරල කලිසමක්. සාමාන්‍යයෙන් වැඩි පොඩි කෙනෙකුට මේ කලිසම මහගන්න පුළුවන්. ගොඩක්ම සරලයි බලමු අපි ඒක කොහොමද කරන්නේ කියලා. ඉතින් ඔයාලට තවත් සුභාරංචියක් කියලා තියෙනවා. මගේ රෝගීය ජීවිත අවුරුදු 28ක් වෙනවා මේ අවුරුදු වෙනකොට. ඉතින් බොහෝ දැනුම ඔයගලන් එක්ක බෙදා හදාගත්තා මම. ඒත් එක්කම ඔයගලන්ට සුභාරංචියක් කියලා කිව්වේ මගේ පාඨමාලා ගාස්තු ගොඩක් අඩු කරලා මේ වාරෙට විතරක්. ඒ කියන්නේ එක සැරයක් අවුරුද්දකට එක සැරයක් තමයි හිමු වෙන්නේ. පාඨමාලා ගාස්තු 50ක් වගේම අඩු කරලා ඔයගලන්ට ප්‍රදානය කරන්න මම සූදානම් කරලා තියෙන පාඨමාලාවක් ටේලරින් පාඨමාලාව ඉතින් කාන්තායන් පාඨමාලාව ඒත් එක්කම සාර්ථක පාඨමාලාව මේ සාමාන්‍යයෙන් මම ටේලරින් පාඨමාලාව ඔන්ලයින් සූට් තාක්ෂණයක් ඔස්සේ කරන්න කියලා බලාපොරොත්තු වෙනවා කියන ලංකා පුරා හැම කෙනෙකුට සම්මාන වෙන්න පුළුවන්. මේ පාඨමාලාව සාමාන්‍යයෙන් මම කලින් කරේ 30000කට නමුත් ඔයගලන්ට මේ අවස්ථාවේ මේ මාස සම්බන්ධ වෙන කෙනෙකුට රුපියල් 20000කට මාස 6 ඩිප්ලෝමා සහතික පදක් හිමි පාඨමාලාව කරන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම සාර්ථක පාඨමාලාව ගැන කියනවා නම් සාර්ථක පාඨමාලාව මීට කලින් සාමාන්‍යයෙන් මගේ ගාස්තුනේ රුපියල් 20000ක් ඒක රුපියල් 10000කට අඩු කරලා තියෙනවා. ඔයගලන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මම ඒක ඔයගලන්ට පෝස්ට් එකක් දාලා තියෙනවා YouTube එකේ ඒකත් බලන්න සම්බන්ධ වෙන්න කෙනෙකුට කතා කරන්න පුළුවන්. WhatsApp එකට මෙසේජ් එකක් දාන්න විස්තර දැනගන්න. මම මෙතන අරන් තියෙනවා විස්කෝස් ඒ කියන්නේ 60 පළල රෙදි මීටරයක්. ඒකම ඉමේ ප්‍රමාණයට වඩා අඟල් දෙකක් අඩුවට ඉලාස්ටික් කොටසක් කපාගෙන තියෙනවා. අඟල පළල ඉලාස්ටික් කොටසක්. ඉතින් ගොඩක්ම සරලයි මේ කලිසම වල හැටි බලමු. මුලින්ම මම මේ රෙදි කොටස වෙනද වගේම හතරට නමාරමු. මුලින්ම අපි මේ රෙදි කොටස බලන්න මේක මේකක් මේක තියෙන්නේ මේක දෙකට නමලා නැවත අපි පළල පැත්තට දෙකට නමලා. ඒකට පළල පැත්තට තමයි මේ රෙදි කොටස නැගිලා තියෙන්නේ. ඒකට හතරට නැගෙනවා. එක පැත්තකට තියෙනවා බරවාටි දෙකක් තියෙනවා බලන්න. එකයි දෙකයි නැමක් තියෙනවා. අනිත් පැත්තට තියෙන්නේ මගේ පැත්තට මම තියාගෙන තියෙන්නේ නැම. ඒ ගාන තියලා අල්පලිත වලින් හදව ගන්න ඉස්සෙල්ලා ඒ රෙද නමා ගත්තට පස්සේ මේ පැත්තට තියෙනවා බරවාටි ඉස්සෙල්ලාම කිව්වා බරවාටි දෙකක් තියෙනවා නැමක් තියෙනවා. මගේ පැත්තට තියෙන්නේ නැම විතරයි. ඊට පස්සේ අපි මුලින්ම මේ රෙද්දේ ඇද තියෙනවා ඇද ඉරලා ඇද ඇරලා හරස් රේඛාවක් ගහගන්න. ඇද තියෙනවා නම් ඇරලා මුලින්ම රේඛාවක් යන ගන්න. මෙතන නම් පහට ලකුණු කරනවා. උකුලට මෙන්න හතරට බෙදලා අඟල් 3මාරක් එකතු කරගෙන උත්තරේ ලකුණු කරනවා. ලකුණු කරලා අපි හරස් රේඛාවක් ගන්න ඕනේ බලවාටි තියෙන පැත්තට. ඊට පස්සේ නැවත මේ නැමේ ඉඳන් නැමෙට තියෙනවා මේකට ලකුණු කරනවා. උකුලට මේක හතරට බෙදලා අඟලක් එකතු කරගෙන උත්තරේ. මගේ නික්මහමාරයි. මෙතනට ඉක්මහමාරම ලකුණු කරනවා. ඒකම තමයි ඊට පස්සේ අපි මෙන්න මෙතන ඉඳන් මේ පැත්තට ලකුණු කරනවා. උකුල් වට මෙන්න 10ට බෙදලා එන උත්තරේ. මගේ කෙලවරට යනවා. උත්තර කෙලවරම දානවා. කෙලවරට දාලා ඒ විම්මම අපිට මෙතන මෙන්න විම්මම මෙහෙට ලකුණු කරන්න පුළුවන්. පොඩ්ඩක් ඕන අඟලක් වගේ වැඩි කරලා ලකුණු කරන්න පුළුවන්. මොකද පොඩ්ඩක් මෙහෙම වැඩියක් දැනගන්න තියෙනවා.
Ini kan agar dekat pasti akan peluang ini yang dalam perjalanan ini प्रमाण यहाँ पे मिलता है ना मतलब तरह peluang itu juga agar bahaya karat itu nekatra bahaya karat lagi ini kita tidak dulu kemarin mana tidak ada pasti berarti ini juga reka kadena ini pasti ada dari kapalan semua baru ඊට පස්සේ අපි මේකේ කොටස් දෙකක් අයින් කරගන්න. මෙතන කොටස් හතරක් තියෙනවා කරන්න. මේකේ කොටස් හතරක් තියෙනවා. 1 2 3 4ක් තියෙන මේකේ යට කොටස් දෙක අයින් කරගන්න. මේ යට කොටස් දෙක මම අයින් කරා. කොටස් දෙකක් අයින් කරන්න. අපි මම දැන් කොටස් දෙකක් අයින් කරා. මේ ඉතුරු කොටස් දෙක තමයි මෙතන තියෙන්නේ බලන්න. ඉතින් කොටස් දෙක තියෙන්නේ මෙතනින් මේ කරුව ළඟින් අඟලක් අඩු කරලා පල්ලෙහාට රේඛාවක් මෙහෙම ඇඳගන්න. මම මේ රූලේ ප්‍රමාණය අඟලක් තියෙන එක නිසා මම මේ ප්‍රමාණයටම රේඛාවක් අඳවනවා. ඊට පස්සේ මෙතන ඉඳන් පහළට අඟල එකමාරක් ලකුණු කරගන්න. අඟල එකමාරක් ලකුණු කරලා ඒක අපි පොඩි හැඩයක් දෙනවා. මේ පැත්තට මෙහෙට මේ කොටස කපලා ගන්නවා. siap කරලා ඊට පස්සේ අපි මෙන්න මෙතන මේ ටික අඟලක් අඩු කරලා දෙනවා. වැඩි කොටස කපලා ඉවත් කරගන්නවා. දැන් අපිට තියෙන එක මහ ගන්න. දැන් මෙන්න මේ මම කතරයක් දාලා තියෙන පැත්ත තමයි ඉස්සරහ පැත්ත. මේ පැත්ත පිටිපස්ස කරුණ එක. පිටිපස්ස මේක අඟල් පාදට හිටින්න මේ කරුණ එක මූව් කරගන්න ඕනේ. බලන්න.
අපි මේ කඩේම මහගත්තා. කඩ දෙකම මහගත්තා. ඊට පස්සේ ඔයාලට ඕලොක් මැෂින් එකක් තියෙනවා නම් දෙකම ඕලොක් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක හොඳ පැත්ත දෙක ඇතුළට තියලා අපිට පුළුවන් මේ අංශ දෙක මෝප කරගන්න. මම මාසෙ හැමදේකටම භාගයක් තියලා තියෙන්නේ අංශ දෙක මෝප කරගන්න. අංශ දෙක මෝප කරගන්න. මේ අංශයකට ඒ විදිහටම මහතන යන්න පුළුවන්. බලන්න දැන් අපි මේ කර්බෝන් හල අංශ දෙකම හල තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන මේ ටික හරියට දෙන්නේ කර්බෝනික් හල අඟල් භාගයට හිටින්න දිගටම මුට්ටු කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ පොඩිවට මෙහෙම නමලා අඟල් කාලක් ඇතුළත නමලා තවන්න 3 කාලක් මේ විදිහින් වටේටම කකුල් දෙක මහ ගන්න. ඊට පස්සේ වෙනද වගේම අපි මේකට ඉලාස්ටික් කොටස සම්බන්ධ කරලා මහ ගන්න ඕනේ. පසුගිය පාඩම් වල ගොඩාක් තියෙන ඉලාස්ටික් කොටස සම්බන්ධ කරලා මහන හැටි ඒ විදිහට ඔයාලට මේක මහ ගන්න සම්පූර්ණ කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි කලසම මහලයි කරුණාම තියෙන්නේ. ගොඩක්ම පහසුයි. පසුගිය වීඩියෝ ගොඩක් අධ්‍යයනය කරන්න. ඒකට මේවා ඔක්කොම ගැටළු වලට ගැටළු ආවොත් විසඳ ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අද ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. මොකද අපි බිස්නස් එකක් විදිහට මේක කරන්න පුළුවන්. මේවා ගොඩක් ඉල්ලුමක් තියෙන කලසමක් මේක. ඉතින් සරල විදිහක් අද කියලා දුන්නා. ඉතින් යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයගොල්ලන්ගේ අදහස් සහ යෝජනා පහලින් කරන්න. තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.